This is the Algeria Pavilion in Expo 2020 Dubai exhibition. Okay, let's go and visit Algeria Pavilion. Please subscribe and click the bell icon. ඔන්න අපි අද ඇවිල්ලා ඉන්නේ ඇල්ජීරියා පැවිලියන් එක බලන්න Dubai Expo 2020 exhibition එකේ තියෙන. හරි. එහෙනම් අපි ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද මේකේ තත්ත්වය කියලා. ඔයගොල්ලෝ තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා ඉන්න. එතකොට ඔයගොල්ලන්ට මම අලුතෙන් video එකක් දාපු ගාමම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්.